සුබ දවසක්. මම අද ඔයාලට කියලා දෙන්නේ ඔයාලගේ මොබයිල් ඩිවයිස් එකට Gmail එකක් හදාගන්නේ කොහොමද කියන එක. විශේෂත්වය තමයි අද email එක හදන්නේ ඔයාලගේ මොබයිල් ඩිවයිස් එකේ තියෙන වෙබ් බ්‍රවුසර් එක භාවිත කරලා. email එක ගැන කොටස් දෙකකින් කතා කරනවා අපි. ඒ තමයි parent email එකක් හදන්නේ කොහොමද? child email එකක් හදන්නේ කොහොමද? ඒ වගේම මම මේ ඊමේල් එක කන්ෆිගර් කරන ආකාරය මේ මොබයිල් ඩිවයිස් එකෙන් ඔයාලට A to Z පෙන්නනවා. ඒ වගේම තමයි ඉදිරියේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා ඔයාලගේ parent email එක කන්ෆිගර් කරලා තියෙන ඩිවයිස් එක මගින් ඔයාගේ child email එක කන්ෆිගර් කරලා තියෙන ඔයාගේ දුවා දරුවන්ගේ මොබයිල් ඩිවයිස් එක මැනේජ් කරන්නේ කොහොමද කියන එක ගැන. ඉතින් රැඳී සිටින්න අපේ ඉදිරි වීඩියෝ සමග. ඉතින් අද අපි කතා කරනවා parent email එකක් හදන්නේ කොහොමද, ඔයාගේ මොබයිල් ඩිවයිස් එකට කන්ෆිගර් කරන්නේ කොහොමද කියන එක ගැන. රැඳී සිටින්න වීඩියෝ එකේ අවසානය දක්වා. අමතක කරන්න එපා පහලින් තියෙන රතු පාට subscribe button එක click කරන්න, bell icon එක click කරන්න. අපිත් එක්ක දුරටම රැඳී සිටින්න. මුලින්ම ඔයාලට කියන්නේ ඔයාලගේ වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගෙන Google search කරන්න. create a Gmail account කියලා. ඔයාලට මුලින්ම එන link එක select කරන්න. create an account button එක click කරන්න. ඔයාලා Gmail account එකක් හදන්න බලාපොරොත්තු වෙන user එකේ first name එක type කරන්න. last name එක ඒ වගේම ඔයාලා ටෙස්ට් කරන ඊමේල් එක පාස්වර්ඩ් එක එන්ටර් කරන්න යන්න. ඔයාලට දැක ගන්න පුළුවන් මම ටයිප් කරපු Gmail account එකට සමාන email ID එකක් තියෙනවා කියනවා. ඒ වගේම මේගොල්ලෝ ටෙස්ට් කරන email ID තුනක් available වෙන්නනවා. මම මගේ email ID එක මට අවශ්‍ය ආකාරයට වෙනස් කරගන්නවා. නැවතත් මම පාස්වර්ඩ් එක එන්ටර් කරන්න යනවා. මම ලබා දුන්න අලුත් email ID එකට සමාන user කෙනෙක් ඉන්නවා කියලා දැන් Google එකෙන් පෙන්නන්නේ නැහැ. මම පාස්වර්ඩ් එක ටයිප් කරනවා. confirm your password කියන තැන පෙර ටයිප් කරපු පාස්වර්ඩ් එකම ටයිප් කරනවා.
බර්ත්ඩේ එක සිලෙක්ට් කරනවා. gender select කරනවා. mobile number එක type කරනවා. ඔයාලට දැනට email එකක් තියෙනවා නම් මෙතනට ලබා දෙන්න ඇති. එවන් නැත්නම් continue කරන්න පුළුවන්. මම මෙතනදී I agree කියන බටන් එක ක්ලික් කරනවා. ඔයාගේ මොබයිල් එක වෙරිෆයි කරන්න මෙතනදී පුළුවන්. ඔයාගේ මොබයිල් නම්බර් එක new added කියලා දෙවරක් පරීක්ෂා කරලා text message කියන තැන ටික් කරලා continue කරන්න. ඔයාගේ මොබයිල් එකට එන verification code එක type කරන්න. continue කරන්න. continue කරන්න. ඔයාගේ Gmail account එක හදාගෙන අවසానයි. අපි email එක හදාගත්තේ mobile එකේ තියෙන web browser එක use කරලා. දැන් මම ඔයාලට කියලා දෙනවා ඔයාලගේ mobile එකේ settings වලට ගිහිල්ලා account වලට Gmail එක set කරන්නේ කොහොමද කියන එක ගැන. ඔයාලා මුලින්ම settings වලට ගිහිල්ලා settings වල තියෙනවා accounts tab එක click කරනවා. add account click කරනවා. ඔයාලට මෙතනින් තෝරන්න පුළුවන් Google ඔයා හදාගත්ත email එක මෙතන type කරනවා. next click කරනවා. ඔයාලගේ password එක type කරන්න. next කරන්න. Google policy එක I agree කරන්න. accept කරන්න. then ඔයාලා හදාගත්ත Gmail එක ඔයාලගේ phone එකේ account වලට add කරගෙන අවසానයි. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලා මේ හදාගත්ත Gmail එකට account sign වලට ගිහිල්ලා calendar notes, contacts, Gmail, calendar, people details මේ සියල්ලම backup කරලා තියන්න. ඉතින් ඔයාලට නොතේරෙන කරුණු තියෙනවා නම් එහෙම නැත්නම් ඔයාලගේ අදහස් යෝජනා තියෙනවා නම්
වීඩියෝ එකට පල්ලෙහාට කමෙන්ට් එකක් දාගෙන යන්න, ලයික් එකක් දාන්න. ඒ වගේම තමයි අපේ WhatsApp group එක සමග එකතු වෙන්න, Facebook page එක සමග එකතු වෙන්න. අපිත් එක දිගටම රැඳී සිටින්න කියලා මම ආරාධනා කරනවා ඔයාලට. අමතක කරන්න එපා. පහලෙන් තියෙන රතු පාට subscribe button එක click කරන්න, bell icon එක click කරන්න. අපිත් එක්ක දිගටම රැඳී සිටින්න.